travelers. ඉතින් අපි Chinese foods try කරාට පස්සේ අද අපි යනවා කොහෙටද? අපි යනවා IKEA shopping. shopping පාරක් දාන්න අපි යන්නේ මෙහි තියෙන IKEA එකකට. ඉතින් අපි හිතුවා ඒක ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න කොහොමද ඒකේ prices යන්නේ මොනවද තියෙන්නේ IKEA කිව්වම සාමාන්‍යයෙන් ලොකු ස්ටෝර් එකක්. ඉතින් අපි ගිහින් බලනවා ඒකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපි ඔයාලවත් එක්කන් යන්න හිතුවා. ඉතින් අපි හිතනවා ඔයගොල්ලෝ අපේ Chinese නේ කෑම කාප් එක බලන්න නැති කියලා. මේ දැන් නිදිමත ඉන්නේ අත්තර මේ කාපුවම්ම නෑ අපි වීඩියෝ එක දෙකට දැම්මර නේද? ඔව්. මේ ඒ හින්දා දිගටම අපිත් එක්ක ඉන්න. එතකොට අපේ channel එක subscribe කරන්න. ඒ වගේම Facebook Instagram දෙකම follow කරලා තියාගන්න. එහෙනම් අපි යමු IKEA එකට. හරි guys මොනද අපි IKEA එකේ entrance එකට ඇවිත් ඉන්නේ. අපි යන අතරට ගිහින් බලමු. ෆින්ලන්ඩ් වල IKEA එක තියෙන්නේ කොයි වගේද කියලා. ඉතින් මෙතන ඔයාලට පේන ලොකු කාපාක්යක් තියෙනවා. මේ සාමාන්‍ය IKEA කිව්වම හැමතැනම ගොඩක් ප්‍රමාණින් විශාල තත්ත්වයේ තමයි තියෙන්නේ. නැති දෙයක් නැහැ. අපි අතුලට ගිහින් බලමු මේකේ මොනවද ගන්න තියෙන්නේ. ෂෙයාගේ කිචන් එකට අපි මොනවද ගන්න කියලා. මෙතන සාමාන්‍යයෙන් කියලා තියන්නේ බේබි කෙනෙක් ඉද්දි කොහොමද බෙඩ්රූම් එක ඩිසයින් කරගන්නේ කියලා. මෙතන බෙඩ් එක ඒ වගේම බබාගේ බඩු තියෙන තැන් ඊට අමතරව මෙතන කොට් එක ඒ වගේ අයිඩියා එකක් තමයි මෙතන දීලා තියෙන්නේ. ඔයා මොකද මේ බබෙක් හදන එකේ කරගන්නේ? ඔව් ඒ වගේ ඉස්සලාම මේ බබෙක් ඉන්න බෙඩ්රූම් එකට. ඉතින් අපිට මේ රූම් එක ආදි කාලයේදී යථා කාලයේදී ඉස්සරහට අපිට ඕන වෙන්නේ. වෙනවනේ ඒක නිසා ඇත්තට අපිට පොඩි අයිඩියා එකක් ආවා නේද කොහොමද අපි එක්ස්පීරියන්ස් arrange කරගන්නේ කොහොමද රූම් එක කියලා. එහෙනම් මේ හැමදේම තියලා තියෙනවා පිළිවෙලට. පොට් එක තියෙනවා. තමයි අඳුන් තියෙනවා. කොහොමද පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් නේ? ඉතින් guys අපි දැන් මේ ඉන්නේ මෙහෙකේ තියෙන kitchen section එකේ අපි ඉන්නේ. ඇත්තටම ඔයගොල්ලෝ මෙහෙට ආවට පස්සේ සාමාන්‍යයෙන් ගෙදරකට අවශ්‍ය බඩු හැමදේම වගේ මෙතනින් ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති kitchen එකට, එතකොට dining එකට, ඔයාලගේ bedroom එකට හැම දෙයකටම අවශ්‍ය දේවල් IKEA එකේ මෙතනින් එකම තැනින් ගන්න පුළුවන්. ඔයාලට පේනවා මම ඉන්න තැන. මේකේ කිචන් එකට පොඩි අයිඩියා එකක් දීලා තියෙන්නේ මාරම ලස්සනයි. ඉතින් මමත් ඉන්නේ මේ වගේ කිචන් එකක් හදන්නේ නේද? yes. මාරම ලස්සනක් තියෙන්නේ. අපි තව ඇවිදලා බලමු මේකේ තියෙන දේවල් කොහොමද prices කොහොමද කියලා. ඉතින් guys අපි ඔයාලට මේ කොහොමද මේක ඩිසයින් කරලා තියෙන්නේ කියලා මේ ටික ටක් ගාලා පෙන්නන්න යන්න. ඉතින් මේ මෙතනක් තියෙන්නේ ලස්සනට කිචන් එක arrange කරලා තියෙන ලස්සනටම arrange කරලා තියෙන තැනක්. ඉතින් හරිම ලස්සනයි මේකේ මේ ඩිසයින් එක. pantry සුට් එක්ක මේ වගේ ලස්සන ටේබල් එකක් දාලා හරිම ලස්සන විදිහට මෙතන arrange කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ලංකාවේ නම් ගයක් හදන්න ඉන්නවනේ
කොයි වගේ ඩිසයින් එකකටද ඔයගොල්ලන් කිචන් එක යන්න ඕන කියලා. පොඩි උන් ගේම් හෙල්ලම් කරනවා. ෆොටෝ එකක් ගන්න කිව්වේ. හරි තව ටිකයි. හරි නේද? අනේ හරි. තුති බව්වක් ගත්තා මම. ලස්සනයි නේද? ඒක අමාරු. සෝ ඉතින් ඉන්න. හරි guys. දැන් අපි ඉන්නේ kids section එකේ. හරිද? දැන් මෙතනින් ඉංගලන්ත ID එකක් ගන්න පුළුවන්. මේකට බබෙක් ඉන්නවා නම් එයාගේ room එක design කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකත් චූටි බබෙක්ට මේ ID එකක් ගන්න පුළුවන් design කරපු room එකක්. එයාට toys තියන්න, එයාට සෙල්ලම් කරන්න, එයාට නිදා ගන්න. හැමදේම ලස්සනටම arrange කරලා තියෙනවා. ඉතින් ඔන්න අපිට වගේම ඔයගලන්ට ID එකක් ගන්න පුළුවන්. හරි ළමයි ඔන්න මං ආවේ දැන් මං ආසම සෙක්ෂන් එකට තෙතියක් ගන්න. මේ ඔයගොල්ලෝ කියන්න අපි කොයි තෙතියක්ද ගන්න මෙතන මේ ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා. මේ ඔක්කොම මේ සෙක්ෂන් එකම තුනරුණ නැතන නෑනේ. වව් සත්තු අත්තම් මෙතන ඉන්නවා. ලස්සනයි. මේ ලස්සනයි. එයා more comfortable අනේ. මේ හරි soft එයා. ඉතින් ඔයාලට මේ පේන ඇති මෙතන ඩිස්කවුන්ට්ස් යනවා මේ බෙඩ්ස් වලට. මේ මාරම ලස්සනක් තියෙන්නේ මෙතන 679 එක 479යි. කම්ෆර්ටබල් නිදාගෙන ඉඳලා යන්න ටිකක්. ඔය මෙතනින් ආසම බෙඩ් එක මොකද්ද මම ආසම එක නේ. අනික මේක දැන් උස්සන්න පුළුවන් මේ වගේ. අතර ගෙයක් හදනවා නම් අයිඩියා එකක් ගන්න මෙතන සුපිර තැන නේද? බඩු සෙට් එකක්. මේකේ මේ ස්ටෝර් එකේ පල්ලෙහාන් ෆ්ලෝර් එකේ තමයි මේකේ මේ කට්ටියට ගන්න බඩු ගන්න මේ තියෙන ෆ්ලෝර් එකේ තියෙන්නේ. ඉතින් අපි ගත්ත බඩු සෙට් එකක් මේ මම ගත්ත මෙතනින් කේක් හදන්න ට්‍රේ එකක් ගත්තා. ඔය බඩු සෙට් එක ගත්ත ඒ ටික මේ අපේ කාට් එකේ මේ අපි කාට් එක ළඟ ගිහින් පෙන්නන්න මොනවද ගත්තේ කියලා. ඉතින් පොඩි බඩු ටික ගමු නේ. ඔව් මෙතන තියෙන්නේ ඔක්කොම කිචන් එකේ අවශ්‍ය පිඟන් අනම්ම. කිචන් එක හැම දෙයක්ම තියෙනවා guys. කිස්සු හැදලා ඉන්නේ අපි දෙන්න. IKEA එක කොහොම වගේද කියලා අපි දැන් පේනවා. දැන් මට ඊට පස්සෙන් තියන්නේ
මේ IKEA කැෆේ ඒරියා සයිඩ් එක. ඉතින් අපි ලන්ච් අරගෙන ආවේ. මේකට යන්නේ නැහැ. අපි දැන් වීඩියෝ ඉවර කරමු නේද? ඔව් අපි ඉවර කරමු නේ. අපි හිතනවා ඔයාලට අයිඩියා එකක් ගන්න ඇති කියලා මේක කොහොමද ඩිසයින් කරලා තියෙන්නේ කියලා. ඔව් අපි යන මෙතන මේ වීඩියෝ එක IKEA වීඩියෝ එක ඉවර කරන්නම් guys. ඉතින් අපේ වීඩියෝ එක දිගටම බලලා ඔයාලට ගොඩක් thank you. අපිව subscribe කරන්න නම් subscribe කරන්න මතක කරන්න එපා. Facebook Instagram හැම එකම follow කරන්න. ඉතින් අපිත් එක දිගටම එකතු වෙලා ඉන්න. අපි ගිහින් එන්නම්. See you. Bye bye. ඉතින් guys වීඩියෝ ඉවර නෑ. IKEA එකේ අන්තිම කොනේ තිබ්බා කෑම කන් ප්ලේස් එක. ඉතින් අපි එකෙන් ගත්තා. මොනවද ගත්තේ අපි? වෙජි බර්ගර්ස්, hot dogs. වෙජි hot dogs දෙකකුයි, drinks උයි, ice cream උයි ගත්තා. අපිට මේකට ගියේ යුරෝ ice cream එකත් එක්ක යුරෝ 3.20ක් වගේ නේද ගියේ? ඔව්. යුරෝ 3.20ක් වගේ ගියේ ඉතින් මේ මීල් එකට. කාලා බලමු ඉතින් IKEA එකේ කොහොමද ෆුඩ්ස් රසයිද කියලා. ice cream එක ගන්න තියෙන නැතනේ. අපි soft drinks ගත්තේ හැබැයි අපිට බඩගින්නේ අපි වෙජි hot dog